ආයුබෝවන් කියලා පිළිගන්නවා රොසා හෝම්ලෑන්ඩ් YouTube channel එකට. ඔන්න අද අපි එක්කගෙන යන්න හදන්නේ ඔයගොල්ලොන්ව ඇල්පිටිය ප්‍රදේශයට. ඉතින් ඇල්පිටිය පිටුවල මාර්ගයේ ගැමුණු මාවත පිහිටි අඩක් නිම කළ නව දෙමහල් නිවස. පර්චස් 14.15ක ඉඩම් ප්‍රමාණයක වටිනා අමුද්‍රව්‍ය යොදා ඉදිවෙමින් පවතින මෙම නිවසේ නිදන කාමර 4ක්, නාන කාමර 2ක්, ටීවී රූම් එකක්, ආලින්දය, මුළුතැන්ගෙය, කෑම කාමරය, ඒ වගේම එළිමහන් ගරාජය, රූෆ් ටෙරස් එක සහිතව විදුලිය ජලය සමග වර්ග අඩි 2500ක වපසරිය. පිවිසුම් නගර ගත්තොත් ඇල්පිටිය නගරයට කිලෝමීටර් 2ක්, කුරුඳුගහ 70ක් මධිවේගී පිවිසුමට කිලෝමීටර් 6යි, අඬා හැලෙන ඇල්ලට කිලෝමීටර් 2යි. ඉතින් සියලුම රජයේ ආයතන, පුද්ගලික ආයතන, පාසල්, රෝහල්, ෆාමසි, සුපිරි වෙළඳසැල් මේ සියල්ලම සඳහා ඉක්මන් ප්‍රවේශයක් තියෙනවා. ඉතින් තවත් මොන පහසුකම්ද නේද? කල්පනා කර කර ඉන්න එපා. වීඩියෝ එක නරඹන ගමන් අපිට ටක් ගාලා දුරකථන ඇමතුමක් ලබා දෙන්න. 077 981 35 19. එහෙමත් නැතිනම් 071 578 30 22. මෙම දුරකථන අංක වලින් එකකට ඇමතුමක් ලබා දීලා ඕගොල්ලොන්ට මෙම ඉදි වෙමින් පවතින වටිනා නිවස පිළිබඳව වැඩිදුර තොරතුරු ලබා ගැනීමට හෝ නිවස පරීක්ෂා කිරීමට දිනයක් වෙන් කරවා ගන්න ඇමතුමක් ලබා දෙන්න. ඉතින් තවත් ඉල්ලීමක් තියෙනවා. අපේ channel එක subscribe කරලා නැතිනම් subscribe කරන්න, bell button එක අනිවාර්යෙන් click කරලා තියාගන්න. අපි මේ වගේ වටිනා වීඩියෝ එකක් දැම්ම ගමන් ඔයගොල්ලන්ට ඉක්මනින් නොටිෆිකේෂන් එකක් මාර්ගයෙන් බලා ගන්න පුළුවන්. ඉතින් වීඩියෝ එක බලලා ඉවර නම් තවත් කෙනෙකුට බලන්න ෂෙයා පාරකුත් දාගෙන යන්න කියලා ඉල්ලා සිටිනවා. ඉතින් වීඩියෝ එක සමග රැඳී සිටි ඔබ සැමට සුබ දවසක්.